අපි අපේ රටේ අනාගතය වෙනස් කරන්න ඕන, අපේ රටේ ඉරණම වෙනස් කරන්න ඕන, අපි අපිට ලස්සන ජීවිතයක් සඳහා පෝසත් රටක් හදන්න ඕන, අපිට මනුෂ්‍යත්වයෙන් පිරිච්ච රටක් ඕන, අපිට හොඳ රටක් ඕන, ජාතික සමගීතින් රටක් ඕන, අනේ රට වෙනුවෙන් අපි හැම දෙනාම එකතු වෙලා අපි මේ මාස 21 ජනාධිපතිවරණයෙන් අනුර සහෝදරයා ජයග්‍රහණ කිරීම වෙනුවෙන් හැම දෙනාම මේ දවස් දෙකත් මාන්සියලා ඡන්ද හදමු, ඡන්ද හදලා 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 ඡන්ද හදලා මාලිමාවේ ඡන්දවලින් ඡන්ද පෙට්ටි පුරවලා ඉතිහාසයේ දෙවැන්තම ජයග්‍රහණය ගන්න අපි කවුරුත් ලෑස්ති වෙමු. අපේ රටේ ජනාධිපතිවරණ ඉතිහාසයකදී ජනාධිපති ඉතිහාසයේදී ජනාධිපතිවරණයකදී ජනාධිපති අපේක්ෂක ගත්තු වැඩිම ඡන්ද ප්‍රතිශතයෙන් අපි 22 අනුර සහෝදරයා ජයග්‍රහණය කරවමු. ඒක වෙනුවෙන් හැමදෙනාම ඡන්ද හදන්න, එකතු වෙන්න, ධෛර්යයෙන් වැඩ කරන්න, ගමේ ඡන්ද පෙට්ටිය මාලිමාවෙන් පුරවන්න වැඩ කරන්න කියන ඉල්ලීම කරමින් ඒ සඳහා හැමදෙනාටම ශක්තිය, ධෛර්යය, විශ්වාසය ප්‍රාර්ථනා කරමින් මං ඉහෙන වෙනවා. ජාතික ජනබලයකට ජය වේවා. අනුර සහෝදරයාට ජය වේවා. මව්බිමට ජය වේවා. හැමදෙනාටම ජය වේවා. බොහොම ස්තුතියි.